ආයුබෝවන් ගැජට් ශ්‍රී ලංකා පේජ් එකට. අද අපි ඔය කට්ටියට ගෙනාවේ GEEKVAPE Aegis X Kit එක. අපි මේ දෙකෙන් එකක් අන්බොක්ස් කරලා බලමු. මේ බොක්ස් එකේ පටිට පේනවා ඇති මෙතනින් දාලා තියෙන ස්ටිකර් එක ඔරිජිනල් කියලා ඒකේ තහරු වෙන ස්ටිකර් එක. එතකොට මේකේ ඇතුලේ තියෙන දේවල් ටික ඔක්කොම මෙතන සඳහන් කරලා තියෙනවා. mod එක, Aegis X mod එක, service tank එක, separate glass එකක්, tube mesh coil එකක්, USB cable අතන් හැමදේම එතනට ගන්න වෙනවා. මේ වගේ තමයි box එක පෙන්නුම් කරන්නේ. අපි දැන් මේක එළියට අරගෙන බලමු. ඔබට පේනවා ඇති මේ box එක. මේක ඉතාත් ප්‍රමිතියෙන් හදපු box එකක්. මේකේ ඔබට පිටිපස්සෙන් පෙන්වනවා ඇති මේ stickers දෙකක් අපේ පැත්තේ ගහලා තියෙනවා. ඒ සීල් එක කඩලා නම් ඒ කියන්නේ ඒක කලින් ඇරලා තියෙනවා. ඒ වුණාට ඒකේ ඔරිජිනල් එන්නේ ඒ සීල් එක ඕපන් කරන්නේ නැතුව. අපි දැන් මේ සීල් එක ඇරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. බැලුමින් අපිට තේරෙනවා මේ box එක ඉතාමත් අනර්ග තත්ත්වයෙන් හදලා තියෙන box එකක් කියලා. ෆෝන් එක unbox කරනවා වගේ අපි මේක එළියට ගත්ත ගමන් Aegis X එකේ mod එක තමයි ඉස්සෙල්ලාම තියෙන්නේ. අපි ඒක එළියට අරගෙන බලමු. ඔයාලට පේනවා ඇති මම මේක මිලදී අරගෙන තියෙන්නේ Space Black කියන පාටින්. මේකේ පේනවා ඔබට ඉතාමත් අනර්ග ලෙස ඒක ඩිසයින් කරලා තියෙනවා. අපි දැන්ට මේක පැත්තකින් තියලා අපි බලමු box එක ඇතුලේ ආයෙ මොනවද තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම මෙතනින් දිස් වෙනවා service tank එක. මේ Aegis X kit එකේ විතරයි මේ service tank එක එන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ සුදු පාට මේ රබර් එකෙන් තමයි ඒකට ලීක් වෙන එක අඩු කරගන්න ඒ දාලා තියෙන උපාංග මේ යටින් පෙන්වන්න කරනවා. ඒකේ ඩීටේල්ස් හැමදේම අපි මේක ගල්ලා බලමු. මේ මෙතනින් තමයි හොඳ සීල් එකක් තියෙන්නේ. මෙතෙන් තමයි අපිට ලික්විඩ් දාන්න තියෙන්නේ. අපි දැන්ට අපි ඒක පැත්තකින් තියලා බලමු මොකක්ද ආයේ තියෙන්නේ කියලා box එක ඇතුලේ. කුඩා පෙට්ටියක් පෙන්වන්න කරන අපි ඒක එළියට අරගෙන බලමු. පෙට්ටිය ඇතුලේ මොනවද තියෙන්නේ කියලා අපි තව ටිකකින් බලමු. අපි බලමු මොකක්ද මේ. මේකේ තියෙනවා අපිට ස්ක්‍රීන් සේව් එකක්. ඒක උඩින් දාලා අපිට අලව ගන්න පුළුවන්. ෆෝන් වලට එනවා වගේ. අපිට ඒ වගේම අපිට මේ පුතක් දීලා තියෙනවා මේකේ යූසර් ගයිඩ් එක. අපිට පුළුවන් එකෙන් බලලා අපිට මොනවද ප්‍රශ්නයක් තියෙනවා නම් දැනගන්න. බලමු ආයෙ මොනවද තියෙන්නේ කියලා. මේකේ GEEKVAPE කියලා පෙන්වන්න කරනවා. අපි බලමු ඇතුලේ. මේකේ warranty card එකයි ඒක පිළිබඳව විස්තර තියෙන තවත් කුඩා කොලයක් ඒකේ දීලා තියෙනවා අපිට. මේ තියෙන warranty card එක. දැන් අපි පැත්තකින් තියලා බලමු ආයෙ මොනවද තියෙන්නේ. ආයෙ මුකුත් නෑ වගේ මේක ඇතුලේ. අපි බලමු මේ box එකේ මොනවද තියෙන්නේ කියලා. ඉස්සලාම මේක පෙන්වන්න කරන්නේ මේකේ එක්ස්ට්‍රා ග්ලාස් එකක් දීලා තියෙනවා අපිට. කියන්නේ අපි මේ ග්ලාස් එක ගහලා තියෙන ග්ලාස් එක කඩනොත් අපිට මීට වඩා චුට්ටක් පොඩි ග්ලාස් එකක් ලබා දීලා තියෙනවා. ඒකට අමතරව අපිට දීලා තියෙනවා මේ charging cable එක.
අපිට මේකෙන් හරි ඔකට තියෙන charge එකකින් හරි අපිට charge කරගන්න පුළුවන්. ආයෙ මොනවද තියෙන්නේ බලමු. ඔව් අපිට අර rings වගේ අපි දීලා තියෙනවා ඒ ටැංක් එකේ අපිට මේ මාරු කරගන්න අවශ්‍යතාවයක් වුණොත් අපිට ඒවා වෙනම දීලා තියෙනවා. ඔව් මේක අපිට දීලා තියෙන අපේ charging port එක අපේ vape එකේ charging port එකේ ඒ කැල්ල අයින් කරන්න වුණොත් මේක ඔය කට්ටියට මාරු කරගන්න බලන්න. ඒ වගේ දේවල් හැම දෙයක්ම අපිට ලබා දීලා තියෙනවා මේ Aegis X Kit එකේ. ඔව් අපිට තව coil එක ඒ කියන්නේ ඒකට install කරලා තියෙන coil එක මැද තව coil එකක් include කරලා තියෙනවා. එච්චරයි මේ box එකේ තියෙන්නේ. ඔව් මෙතනින් තමයි අපිට battery එක include කරන්න තියෙන්නේ. ඒක අරලා බලමු. ඔව් අපිට පේන විදිහට batteries දෙකක් මේ device එකට අපිට දාන්න අවශ්‍ය වෙනවා. එතකොට 18650 watt තියෙන batteries දෙකක් තමයි අපි දාන්න ඕනේ. අද අපි ඒකට දාන්නේ AWT කියන American batteries දෙක. මම සාමාන්‍යයෙන් American battery එකක් recommend කරන්නේ. ඒකේ battery එක last වෙන කාලය ගොඩක් වැඩි සාමාන්‍ය Chinese batteries වලට වඩා. ඒකේ අපි පැක් කරලා තියෙන විදිහම පේන ඇති ඒකේ quality කොච්චර හොඳයිද කියලා. මේ තියෙන battery එක. අපි මේක ඒ දාන්න කියලා තියෙන විදිහට අපි දාලා අපි ඒක set up කරමු. කොහොමද ඒකේ ඍණ සහ පොසිටිව් පැත්ත ඒ දෙක වෙනම තමයි දෙපැත්ත මාරු කරලා දාන්න තියෙන්නේ. ප්‍රශ්නයක් නැහැ. අපි පළවෙනි එක දාගත්තා. අපි දෙවෙනි එක දාගමු. ඔව් දාලා සාමාන්‍යයෙන් 5 පාරක් අපිට මේක ඔබපුවාම device එක on වෙන්න ඕනේ. ඔව් අපි දැන් මේකේ atomize එකකට දාලා බලමු. අපි මේක පෙන්වන්න ඇති ඔය තියෙන no atomize කියලා පෙන්වන්නේ ඒකට තාම ඒක අපි high කරලා නැති හින්දා. සාමාන්‍යයෙන් ඒක off කරලා තමයි atomize එක දාගන්නේ. vape එකටත් හොඳයි. අපිට ප්‍රශ්නයක් නැහැ ඒක දාගන්න. ඔව් මේ විදිහට දාලා ඉතින් තමයි අපිට liquid එක දාන්න තියෙන්නේ. අද අපි ඔය කට්ටියට පොඩි surprise එකක් තියෙනවා. අපි ලංකාවේ පළමු vape juice brand එක Walakulu juice තමයි අපි මේකට අඩංගු කරන්නේ අද. ඒ වගේම ඔය කට්ටියට පොඩි surprise එකක් තියෙනවා. ඔය කට්ටියට මේ වගේ Walakulu juice එකක් අද අපෙන් gadget ශ්‍රී ලංකාව වලින් පළවෙනි වතාවට ඔය කට්ටියට දිනා ගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන දේ වීඩියෝ එකේ අන්තිමේට සඳහන් කරලා ඇති. අපි දැනට මේ ටික මේකෙන් දාගමු vape එකට දාගෙන බලමු කොහොමද කියලා. ලෝකයේම කොරෝනා ව්‍යසනය හේතුවෙන් ගොඩක් පීඩාවට පත්වන අවධියක ලෝකයේ සෑම රටකම ආර්ථිකයන් බිඳ වැටෙන අවධියක ලංකාවේ අපේම මිනිසුන් මෙවැනි ප්‍රොඩක්ට්ස් අපේ රටේ ආර්ථිකය යම් මට්ටමකින් හෝ දායක වෙන්න අන්දම අනිවාර්යෙන්ම අපි ඉතාමත් අගය කරනවා. පුළුවන් හැම වෙලාවකම අපේ රටේ ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්න අමතක කරන්න එපා. ඔව් අපි දැන් මේක වහලා අපි ටෙස්ට් කරලා බලමු කොහොමද වලාකුළු ජූස් කියලා. මේ ලෙස 5 පාරක් එවුවම මේක on වෙයි. කට්ටියට අවශ්‍ය විදියට මේකේ උෂ්ණත්වය උඩ පහළ කරගන්න පුළුවන්. මේක අපි දැන් ලික්විඩ් පළවෙනි පාට දාපු හින්දා චුට්ටක් හොල්ලලා අපි මේක try කරලා බලමු.
Walakulu juice. ඔය කට්ටියටත් වලාකුළු ජූස් එකක් දිනා ගන්න ආස නම් ඔය කට්ටියට කරන්න තියෙන ඉතා සුළු දෙයක්. අපේ මේ වීඩියෝ එක ලයික් කරලා අපේ channel එකට subscribe කරලා මේ වීඩියෝ එක Facebook එකේ share කරන්න. අපේ වලාකුළු ජූස් page එකයි gadget ශ්‍රී ලංකා page එකයි mention කරලා. ස්තුතියි අපිත් එක්ක රැඳුනට ජය වේවා.